හයි කොහොමද හැමෝටම? අද මං ඔයගොල්ලන්ට අරගෙන ආවා හැමෝම මේ දවස්වල පිස්සුවෙන් වගේ යූස් කරන සිරම් එකක් ගැන කතා කරන්න. ඒ කියන්නේ පිට රටවල් වලින් කොච්චර අපේ රටට මේ සිරම් එක ගෙන්නුවත් මෙන්න මේ ටීනා සීක්‍රට් නයිසිනමයිඩ් සිරම් එකට ගහන්න වෙන කිසිම සිරම් එකක් නැති තරම්. මොකද මේ වෙනකොට ගොඩක් අයගේ විශ්වාසය දිනාගෙන තියෙනවා වගේම ගොඩක් අයට බෙස්ට් රිසල්ට් දීලා තියෙනවා. ඔයගොල්ලෝ දන්නවා ගොඩාක් වෙළඳ පොළේ ගොඩාක් ඔයගොල්ලන්ට ගන්න තියෙනවා විවිධ විදිහේ බ්‍රෑන්ඩ් යටතේ එන නයිසිනමයිඩ් කියන සිරම් එක. නයිසිනමයිඩ් කියන නාමයටම වෙන් වූ බෙනිෆිට්ස් ටිකක් තියෙනවා වෙනමම. ඉතින් එතකොට අපි දැන් සාමාන්‍යයෙන් ඩොක්ටර් කෙනෙක් වුණත් ගොඩාක් වෙලාවට ඔය ස්කින් කෙයාර් දේවල් වලදී රෙකමන්ඩ් කරන ගොඩක් හොඳ ඉන්ග්‍රීඩියන්ට් එකක් එක්ක එකතු වෙන සිරම් එකක් තමයි මෙන්න මේ නයිසිනමයිඩ් කියලා කියන්නේ. එතකොට මේ නයිසිනමයිඩ් එක අපේ අතින් හැදෙන මෙන්න මේ නයිසිනමයිඩ් එක ඔයාලට පාවිච්චි කරොත් ඔයාලට හිතා ගන්න බැරි තරම් ලොකු වෙනසක් ඔයාගේ ස්කින් එකේ බලා ගන්න පුළුවන්. ඒ මොකද මං ඒක බොහොම විශ්වාසයෙන් කියන්නේ. මොකද මේ වෙනකොට ගොඩක් අය අරගෙන පාවිච්චි කරනවා. ඉතින් පාවිච්චි කරන අයටත් පුළුවන් ඔයගොල්ලන්ගේ රිසල්ට් එක කමෙන්ට් එකක් විදිහට දෙන්න. මොකද ගොඩක් අයගේ අවධානය දිනාගත්ත සිරම් එකක් තමයි මේ නයිසිනමයිඩ් කියලා කියන්නේ. ඔයගොල්ලන්ගේ ෆේස් එකේ පිම්පල්ස්, ඇක්නිස් තියෙනවා නම් ප්‍රශ්නකුත් නැහැ. එතකොට පිම්පල්ස්, ඇක්නිස් වල තියෙන මාක්ස් ඔයගොල්ලන්ට යවා ගන්න ඕනේ නම්. තව ඔයාගේ ස්කින් එක ගොඩක් ඩල් වෙලා නම්. එතකොට ස්කාර්ස් වගේ තියෙනවා නම්. විවිධ විදිහේ කළු ලප වගේ දේවල් තියෙනවා නම් අනිවාර්යයෙන්ම ඔයාගේ ෆේස් එක ක්ලියර් කරගන්න ඔයා යූස් කරන්න ඕන නයිසිනමයිඩ් එක තමයි මේක. ඔයා මේ වෙනකොට හොයනවා නම් බෙස්ට් නයිසිනමයිඩ් සිරම් එක. මොකද විවිධ බ්‍රෑන්ඩ් යටතේ තියෙනවා ගොඩක් දේවල් සහ මිලත් එක්ක ඔයගොල්ලෝ ඒ දේවල් අරගෙන පාවිච්චි කරද්දී ඒ දේවල් වල රිසල්ට් එක කොයිතරම්ද කියන දේ ගැන පොඩි ගැටලුවක් තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ මෙන්න මේ නයිසිනමයිඩ් එක අරන් පාවිච්චි කරලා බලන්න ඔයගොල්ලන්ට ඒ වෙනස බලා ගන්න පුළුවන්. ඔයා මෙච්චර කල් මොනවා හරි දෙයක් යූස් කරා නම් ඒකත් එක්ක මේක බලද්දි ඔයාට ලැබෙන රිසල්ට් එක ඔයාගේ තියෙන අත්දැකීම් ඔයාට අනිවාර්යයෙන්ම බලා ගන්න පුළුවන්. මං දැන් ෆේස් එකේ මුකුත් යූස් කරලා නෑ ලිප්ස්ටික් ගෑවට. ඒ නිසා මං ඔයගොල්ලන්ට පොඩ්ඩක් ගාලා පෙන්නන්නම්. යූස් කරන ගමන් අපි කතා කරමු. ඒ කියන්නේ මම අර ආයි පරණ කතාවටම එන්න ඕනේ නෑ. මං ඔයගොල්ලන්ට කලිනුත් කියලා තියෙනවනේ මගේත් පොඩි ස්කාර්ස් වගේ තියෙනවා මගේ ෆේස් එකේ. එතකොට මමත් ගොඩක් වෙලාවට මෙඩිසින් ඒ කියන්නේ ගත්ත කෙනෙක්. ගොඩාක් ඒ දේවල් මග අරගන්න. ඊට පස්සේ මටත් රෙකමන්ඩ් කරේ නයිසිනමයිඩ් සිරම් එකක්. ඉතින් මමත් මේ සීරම් එක එන්න කලින් කාලෙකට කලින් ලොකු වියදමක් දරලා තමයි, මොකද මෙඩිකේට් දේවල් සාමාන්‍යයෙන් ටිකක් ප්‍රයිස් එක වැඩි. ඉතින් මට ඒක රෙකමන්ඩ් වෙලා තිබුණෙත් සතියකට 3 වතාවක් පමණක් ඇප්ලයි කරන්න ෆේස් එකේ. ඒකේ රිසල්ට් එකක් නැතුව නෙමෙයි, ඕකේ. හැබැයි මේ නයිසිනමයිඩ් එක බෙස්ට්. මොකද මම එච්චර ලොකු මුදලක් වියදම් කරලා ලැබෙන්නේ දෙකේම එකම රිසල්ට් එක නම් මම මේ දේවල් වලට යන එකේ තේරුමක් නෑ. මොකද මම එදා ඉඳන් අද වෙනතුරුත් යූස් කරන ගත්ත එකම නයිසිනමයිඩ් සෙරම් එක තමයි මගේ ළඟ තියෙන මෙන්න මේ නයිසිනමයිඩ් සෙරම් එක. මේක යූස් කරපු අයත් ඉන්නවනේ. ඒ නිසා මට බය නැතුව කතා කරන්න පුළුවන්. ඔයගොල්ලෝ අරගෙන බලන්න ඔයගොල්ලන්ට ඒ වෙනස අනිවාර්යයෙන්ම මේ බලා ගන්න පුළුවන්. ඔයගොල්ලන්ගේ ස්කින් එකේ ස්කාර්ස් වගේ තියෙන දේවල් වල පැල්ලම් තියෙන ඩල් ස්කින් එක සාමාන්‍යයෙන් නයිසිනමයිඩ් ඇල්ෆා ආබියුටින් ඔය වගේ කියන ඉන්ග්‍රීඩියන්ට් අපි අනිවාර්යයෙන්ම අපි ෆේස් එකට, ඒ කියන්නේ ඒක අනිවාර්ය ඕන දෙයක්. ඒ කියන්නේ ඒවා අනිවාර්යයෙන්ම හොඳ දේවල්. ස්කින් එකට අපි කොච්චර වයිටනින් නිෂ්පාදන පාවිච්චි කළත් අපේ ස්කින් එකේ ෆෙයා එක වෙනුවෙන්, අපේ ස්කින් එක සුදු වීම වෙනුවෙන්, හැබැයි මේවෙන් ලැබෙන්නේ වෙනමම බෙනිෆිට් එකක්. ඉතින් මේ දේවල් වලින් තමයි අපේ ස්කින් එකේ තියෙන නිරෝගී බව රඳා පවත්වා ගන්න පුළුවන්. ලස්සන ග්ලාස් ස්කින් එකක් ගන්න පුළුවන් මෙන්න මේ වගේ ඉන්ග්‍රීඩියන්ට්ස් වලින් තමයි. එතකොට අපි කොච්චර දේවල් අපි යූස් කරත් ඒවා යූස් කරගෙන යනකොට අපිට පිම්පල්ස් කියන දේවල් ඇති වෙන්න පුළුවන්. එතකොට ඔය මාක්ස් වගේ කියන දේවල් ඇති වෙන්න පුළුවන්. අපි කොච්චර කොහොම අපේ ෆේස් එකට සුදු වෙන නිෂ්පාදන දුන්නත් ඔය ඩල් ලුක් එක, ඔය පිම්පල්ස් එන ගතිය, පැල්ලම් තියෙන ගතිය, ඔය ස්කාර්ස් වගේ දේවල්, තුවාල, කැලලි ඕවා අනිවාර්යයෙන්ම අපේ ෆේස් එකට අපි ඔය යෑමත් එක්ක අනිවාර්යයෙන්ම මේවා එනවා. ඒවා නෝමල්. එතකොට ඒ වගේ දෙයකට ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම ඊට පස්සේ පෙළඹෙන්නේ මෙන්න මේ වගේ ඉන්ග්‍රීඩියන්ට්. මොකද මේවෙන් තමයි ඒ වගේ දේවල් වලට සොලියුෂන් එකක් ගේන්න පුළුවන්. එතකොට ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම හොයන්නේ කවුරු හරි කියන්නේත් ඔයා ඩොක්ටර් කෙනෙක් ගාවට ගිහිල්ලා මේ වුණත් අනිවාර්යයෙන්ම ඔයාට රෙකමන්ඩ් කරනවා මේ වගේ සිරම් එකකට ඔයා දැන් යන්න අවශ්‍යයි කියන දේ. ඉතින් ඔයාට දැන් බය නැතුව වෙනත් බ්‍රෑන්ඩ්ස් වලට ඔයාට යන්නේ නැතුව ඔයාට අපේ දෙයක් අනිවාර්යයෙන්ම අත්හදා බලන්න ඕනි නම් ඔයා මේ නයිසිනමයිඩ් එක අරගෙන බලන්න. සියලුම ඉන්ග්‍රීඩියන්ට්ස් සහිතව ඔයගොල්ලන්ට. මෙතන තියෙනවා. අනිවාර්යයෙන්ම ඔයාලට රිසල්ට් එකක් මං කියන්නේ පළවෙනි බොටල් එකේම ඕගොල්ලෝ අර සමහර අය හිතනවනේ මේක ඔන්ලයින් ඕඩර් කරගත්තාම මේක නිකන් මැජික් එකක් වගේ දෙයක් වැඩ කරන්න ඕනේ කියන දේ පිටින් අරගෙන කොච්චර මුදල් නාස්ති වුණත් ඒගොල්ලන්ට ප්‍රශ්නයක් නැහැ. හැබැයි ඔන්ලයින් ඕඩර්ස් කරන දේවල් වලදී ඒගොල්ලන්ට හරි ගැටලුවක් තියෙනවා මේක පළවෙනි බොටල් එකෙන් අම්මෝ මෙහෙම වුන්නේ නෑනේ මෙහෙම වුන්නේ නෑනේ කියන දේ. ඒ දේවල් එහෙම හිතන්න එපා. ඔයගොල්ලෝ ගන්න වෙනත් ඕනෑම බ්‍රෑන්ඩ් එකක් වුණත් මොන දේ වුණත් ඔයගොල්ලෝ හරි විදිහට පාවිච්චි කරනවා වගේම යම්කිසි ඉවසීමක් ඇතුව තමයි මේ දේවල් ගැන ඔයගොල්ලෝ අවබෝධයකින් තමයි මේ දේවල් පාවිච්චි කරන්න ඕන. මොකද කිසිම දෙයකට මැජික් එකක් කරන්න බෑ. සහ සාමාන්‍යයෙන් ගොඩාක් හොඳ ඉන්ග්‍රීඩියන්ට්ස් වලට ටික කාලයක් ගන්නවා ඔයාට ඔය රිසල්ට් එක දෙන්න. ඉතින් ඒ අනිවාර්යයෙන්ම බලන්න මම අර කියපු දේවල් වලට අනිවාර්යයෙන්ම හොඳ නයිසිනමයිඩ් සිරම් එක තමයි මේක. ස්කින් එක මේ දේවල් ඔක්කොම අයින් වෙනවා. කියන්නේ ස්කින් එක හොඳට ක්ලියර් වෙලා හොඳ පැහැපත් ලුක් එකකින් ඔයාට බලා ගන්න පුළුවන්. ඔයාට මේත් එක්කම වෙන දේවල් යූස් කරන්න පුළුවන් ප්‍රශ්නයක් නෑ. හැබැයි මේක ඔයාට යූස් කරන්න තියෙන්නේ රාත්‍රී කාලයේදී. මේක යූස් කරලා මේකට උඩම ඔයාට වෙනත් නිෂ්පාදන මුකුත් පාවිච්චි කරන්න බැහැ. ඒ දේවල් ගැන අපි ඔයගොල්ලන්ව දැනුවත් කරනවා මේක ඔයා අපි ළඟට ගන්න එන වෙලාවට. ඉතින් ඒ වගේ මොනවා හරි ඔයාට අවශ්‍යතාවයක් තියෙනවා නම් තව දේවල් දැනගන්න තියෙනවා නම් අනිවාර්යයෙන්ම අපිට ඇවිල්ලා මැසේජ් එකක් දාලා මේ නයිසිනමයිඩ් සිරම් එක යූස් කරලා බලන්න. මම මේ දැන් කියපු ගැටලු වලට අනිවාර්යයෙන්ම ඔයාට මාස 3ක් වගේ යනකොට බෙස්ට් රිසල්ට් එකක් ගන්න පුළුවන්. මොකද ඒක මම හරිම අත්දැකීමෙන් කියන්නේ මට ඒ රිසල්ට් එක ලැබිලා තියෙන නිසා. එහෙනම් thank you.